වැඩ. එහෙනම් දැන් මොකද කියන්නේ? එහෙම යන්න එපා, සතුටු කරනවා කියලා යන්න. එහෙනම් දිගට ගන්න පුළුවන් නේද? ඈ? ඈ? මේක ඉරන්න ඕනේ. එච්චර එයා සතුටු වුණා නම්. ආ හරි. ඔයවත් ඇල්ලුවේ නෑ ඔය පිනුම. ඇල්ලුවේ නෑ. එහෙනම්. ගුරුතුමා. ඔව්. ඊළඟට පිනුම් ගහනවා ගුරුතුමා. අපගේ ඥාතප්පත්ති මහත්මයාගේ මඩු මංගල්‍යේ. බොහොම හරි. ඊළඟට ඩබලක් අල්ලනවා ගුරුතුමා. අන්න හරි. මතක තියාගන්න. අනිවාර්යෙන් අල්ලනවා ඩබලක්. එහෙනම්. නේද ගුරුතුමා ජීවත් අතර හිටියොත්. ඉතින් ගුරුතුමා සභාවේ ඉන්න සෑම සියලු දෙනාටම අන්න හරි. සෑම සියලු දෙනාටම ආරාධනා කරන ලස්සන අත් කොටසක් ආරාධනා දෙන්න කියලා සියලුම දෙනා වෙනුවෙන්. බොහොම හොඳයි, හොඳයි. නේද ගුරුතුමා? ඔව්.